සාදරයෙන් පිළිගන්නවා බිස්නස් පොඩ්ඩා අපේ YouTube channel එකට. ඉතින් අදත් ඔයාව අද කියව දෙන්නේ වෙනදාගේම සුපිරි බිස්නස් එකක්. ඉතින් ඊට කලින් කියන්න ඕන ඔයා තාමත් මම subscribe කරලා නැත්නම් subscribe කරලා notification උත් all කරලා තියාගන්න. මොකද මම ඉස්සරහට දාන්න හදන වීඩියෝ ඔයා කරන්න හිතන් ඉන්න බිස්නස් එක වෙන්න පුළුවන්. නැත්නම් ඔයාලට ඒක වැදගත් වෙන්න පුළුවන්. හරි ඉතින් මොකද්ද මම අද කියලා දෙන්න හදන බිස්නස් එක කියලා ඕගොල්ලෝ බලන්න ඇති. ඉතින් මං කට්ටියටම වැදගත් වෙන බිස්නස් එකක් තමයි අද කියලා දෙන්න යන්නේ. මේකිනුත් මාසෙකට ලක්ෂයකට වැඩි මුදලක් උපයන්න පුළුවන්. සමහර තැන්වල ඕගොල්ලෝ දැකලාත් ඇති මේ බිස්නස් එක කරනවා. ඉතින් බාබකියු බිස්නස් එකක් තමයි වෙනස්ම විදියේ මාතෘකාවක්. බාබකියු බිස්නස් එකක් තමයි අද කියලා දෙන්න යන්නේ කොහොමද කරන්නේ කියලා. ඉතින් කොහොමද මේ බාබකියු බිස්නස් එක පටන් ගන්නෙ? ඔයාලා ඉස්සෙල්ලාම බාබකියු බිස්නස් එක පටන් ගන්න තෝරගනිද්දී ඕගොල්ලොන්ට ජනාකීර්ණ තැනක් තමයි මේක පටන් ගන්න ඕන පළවෙනිටම. ඒකට ඕගොල්ලොන්ට ගන්න පුළුවන් ට්‍රිප් ගිහිල්ලා නවත්තන තැන්. දැන් අපි සාමාන්‍යයෙන් හිතමු දොඩොල් කඩ තියෙනවා නම් ඒ පැතිවල ඊට පස්සේ එහෙම නැත්නම් ට්‍රිප් ගිහිල්ලා නවත්තන බීච් වල ඒ වගේ බීච් එක ඒ වගේ සෙනඟ නිතරම ගැවසෙන තැනක් වැවක් අයිනක ඒ වගේ සෙනඟ නිතරම ගැවසෙන තැනක් තෝරගන්න. එහෙම තෝරගත්තට පස්සේ මේක විදේශිකයන්තුත් හරිම ආසයි මේකට. විදේශ ආකර්ෂණයක් තියෙනවා. ටුවරිසම් පැත්තෙන්තුත් හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් බිස්නස් එකක්. ඊට පස්සේ මේක මේ හවසට තමයි කරන්න ඕන. උදේ ඉඳන් මේක කරලා වැඩක් නැහැ. හවස 5න් පස්සේ තමයි මේක පටන් ගන්න ඕනේ. එහෙම කරනකොට ඕගොල්ලොන්ට මේක Tamanටම කරගන්න පුළුවන්. උදේ ජොබ් එකක් කරන කවුරු හරි ඉන්නවනම් හවස මේක part time කරන්නත් පුළුවන්. එහෙම නැත්නම් ඕගොල්ලොන්ට full time මේක කරන්නත් පුළුවන්. රැකියාවක් නැතුව ඉන්න එක්කෙනෙක්ට නම් කාට හරි මේක කැමති නැත්නම් කරන්න කවුරු හරි යොදවල උනත් කරගන්න පුළුවන් බිස්නස් එකක් මේක. හරි. ඉතින් ඉස්සෙල්ලාම බාබකියු බිස්නස් එකක් පටන් ගන්න නම් ඕගොල්ලොන්ට බාබකියු මැෂින් එකක් ගේන්න වෙනවා. හරිද? දැන් මොකද්ද මේ බාබකියු මැෂින් එක කියන්නේ? බාබකියු මැෂින් එක කියන්නේ බාබකියු මැෂින් එකක් හදා ගන්නත් පුළුවන්. ගොඩක් කට්ටිය හදා ගන්නවා. එහෙම නැත්නම් කඩවල වල ඔය හાર્ඩ්වෙයාර් වල ඒ වගේ ආයතන ඒ කියන්නේ ආහාර නිෂ්පාදන මැෂින් ගන්න තියෙන තැන්වල මෙන්න මේ බාබකියු මැෂින් තියෙනවා. සාමාන්‍යයෙන් ඔය බැරල් එකක් කපලා එහෙම හදා ගන්නත් පුළුවන්. එහෙම හදාපු ඒවට තමයි මේ මැෂින් තියනවා විකුණන්න. හරි. ඉතින් එන්නේ වගේ බාබකියු මැෂින් එකක් අරගෙන ඕගොල්ලොන්ට පුළුවන් ඕගොල්ලොන්ට ඉස්සෙල්ලාම ඕගොල්ලෝ තෝරගන්න ඕනේ ස්ථානයක් තෝරගත්ත බාබකියු මැෂින් එකක් ගෙනාවා. ඊට පස්සේ ඕගොල්ලෝ චිකන්, පෝක්, බීෆ් ඒ වගේ ඕගොල්ලොන්ට කැමති සහ මිනිස්සු කයි කියලා හිතන සහ මිනිස්සුන්ගේ ආකර්ෂණය තියෙන සොසේජස් ඒ වගේ දේවල් ටිකක් ඕගොල්ලෝ මිලදී ගන්න ඕන. තොග වශයෙන් මිලදී ගන්නවා නම් වැඩිය හොඳයි. පළවෙනියටම ලොකු ස්ටොක් එකක් තොග වශයෙන් මිලදී ගන්නේ නැතුව පොඩියට මිලදී ගන්න පුළුවන්. තොග වශයෙන් මිලදී ගන්නකොට තවත් ඕගොල්ලොන්ට ලාභ හොයන්න පුළුවන්. ඊට පස්සේ බාබකියු සෝස් එකක් හදා ගන්න ඕන. මේවයි ගාලා තමයි මේවා බාබකියු කරන්න ඕන. ඉතින් බාබකියු සෝස් කඩේ ගන්නක් තියෙනවා. ඔයාලට කැමති නම් පුළුවන් කඩෙන් ගන්න බාබකියු සෝස් එකක් ලොකු කෑන් එකක් ගන්න පුළුවන්. එහෙම නැත්නම් Taman දන්නව නම් බාබකියු සෝස් එකක් හදන්න Tamanට හොඳ රෙසිපියක් තියෙනවා නම් Tamanටම මේක බාබකියු සෝස් එක හදා ගන්නත් පුළුවන්. එතකොට Taman ගාව තියෙන බාබකියු වල රස වෙන කොහෙවත් නැහැ. Tamanටම ආවේනික හොර රෙසිපියකට Tamanටම ආවේනික සීක්‍රට් රෙසිපියකට තමයි බාබකියු දෙන්නේ. හරි. ඊට පස්සේ එන්නේ එහෙම බාබකියු සෝස් එක ගාගෙන මේක බාබකියු කරගන්න ඕන ගන්නට. ඉතින් බාබකියු කරනකොට ගොඩාක් අඟුරු වෙන්න, දත් මදින්න පුළුවන් සයිස් එකට අඟුරු වෙන්න, කර කුට්ටම් වෙන්නම බාබකියු කරන්නේ නැහැ. මස් ටික තැම්බිලා බැදිලා එනකන් විතරයි බාබකියු කරන්නේ. ඔයගොල්ලෝ හොඳටම දන්නවා ඇති බාබකියු කාලා තියෙනවා ඇති, බාබකියු කරන විදිය දැකලා තියෙනවා ඇති. බාබකියු හරි රස කෑමක්. ඒ වගේම කට්ටිය ගොඩක් ජනප්‍රිය කෑමක්. හරි. ඊට පස්සේ පේපර් ප්ලේට්ස් ටිකක් තියාගෙන ඕගොල්ලොන්ට පුළුවන් ඒගොල්ලෝ බාබකියු කරලා ඕගොල්ලෝ බාබකියු කරනවා. කවුරු හරි කස්ටමර් කෙනෙක් ඇවිල්ලා ඉල්ලුවොත් හොඳ කස්ටමර් බේස් එකක් තියෙනවා මේකට. ඊට පස්සේ ඕගොල්ලොන්ට ටේක් වේ. ඒ කියන්නේ දැන් ඒ වලේම කන්න ඉල්ලුවොත් ඕගොල්ලොන්ට අර පේපර් ප්ලේට්ස් එකට දාලා එයා ඉල්ලන අයිටම් එක ඊට පස්සේ සෝස් පොඩ්ඩක් ඒකට උඩින් දාලා එහෙම නැත්නම් පැත්තකින් සෝස් පොඩ්ඩක් තියලා ඕගොල්ලොන්ට දෙන්නත් පුළුවන්. පුටු දෙකක් විතර තියාගන්නවා ළඟින් ඒගොල්ලොන්ට වාඩි වෙන්න. ඊට අමතරව කවුරු හරි ඇවිල්ලා ඉල්ලුවොත් මට ගෙදර ගෙනියන්න දෙන්න කියලා ඕගොල්ලන්ට පාර්සල් කරලා දීමේ හැකියාවක් තියෙන්න ඕන. ඒත් එක්කම ඩ්‍රින්ක්ස් ගන්න කට්ටිය ඒගොල්ලොන්ට වෙන වෙන විදිය වලට ඉල්ලනවා. ඉතින් ගෙනියන්න. ඉතින් ඒවටත් ඔයාලා සූදානම්ෙන් ඉන්න ඕන. ඉතින් මම හිතනවා මේ බාබකියු බිස්නස් එකක් කොහොමද සරලව කරන්න කියලා ඕගොල්ලොන්ට තේරෙන්නේ නැති කියලා. ඉතින් මේ බාබකියු බිස්නස් එකේ මොකක් හරි ගැටලුවක් ප්‍රශ්නයක් නොතේරෙන තැනක් තියෙනවා යටින් කමෙන්ට් එකක් දාන්න. මම ඒ ඔක්කොටම ඕගොල්ලොන්ට
රිප්ලයි කරලා තේරෙන විදියට ඔයගොල්ලන්ට ඔක්කොම ගැටලු ප්‍රශ්න විසඳලා දෙන්නම්. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු. තුරු කට්ටියටම ජය වේවා. බුත් සරණයි.